ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මේ දැම්ම පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊටත් එහෙන් තියෙන bell icon එක all කරගන්න. එතකොට තමයි මගේ YouTube එකට අලුත් වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයගොල්ලන්ට notification එකකින් මගේ අලුත් වීඩියෝ එක ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි යාළුවනේ ඔන්න ඉතින් තවත් වීඩියෝ එකක් අරගෙන ආවා SL Bonn Academy YouTube channel එකේ. ඉතින් ඔන්න අද ගෙනත් තියෙන්නේ unboxing වීඩියෝ එකක්. ඉතින් මේක aliexpress එකෙන් ඕඩර් කරපු එකක් කියන්නේ පොඩි item එකක්. ඕඩර් ඇතුලේ තියෙන item එක නම් මොකක්ද කියලා මට මතක නැහැ. මොකද ගොඩක් කල් මේක ඕඩර් කරලා ඉතින් ඔන්න අද මේක ආවා. මේක ගෙදරටම ගෙනත් දුන්නා යාළුවනේ. මේක BW ඕඩර් එකක්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන. මේ විදිහට තියෙනවා. මෙතන ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේකේ ප්‍රයිස් එක නම්මන ඔක්කොම තියෙනවා මෙතන. ටෝටල් එක 0.15ක් කියලා තියෙන්නේ. ඒ වුණාට මේක කාඩ් එකෙන් නම් රුපියල් 2.50ක් වගේ කැපෙනවා. ඒක ගාණක් නෑ රුපියල් 2ක් නේ. ඒක මොකද්ද? ඉතින් අපි මේක අන්බොක්ස් කරලා බලමු ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. මම දැන් මේක පැත්තකින් කපා ගන්නම් මේ විදිහට. පැකින් එකත් හොඳටම තියෙනවා යන්නේ පිටින් බලන විදිහ නම් ගාණක් නෑ. මේ විදිහට ඇතුලේ තියෙනවා item එක දාලා අපි මේක එළියට අරන් බලමු. හරියන්නේ මේ වගේ තියෙනවා. මම මේකත් පැත්තකින් තියාගන්න. මේකේ තමයි දාලා එව්වේ. හරි ඉතින් එකට අරන් බලමු. මෙතන තියෙනවා යන්නේ රිමෝට් එකක් තියෙන්නේ. කේබල් එකකුත් එක්ක මේක යාළුවනේ ලයිට් සෙට් එකක් තියෙන්නේ. දැන් මොකද්ද කියලා මට මතකයි. මේක 1 මීටර් එකක්. මේ දාලා තියෙන මෙතන. ඔක කට්ටියට පේනවා. 5 වෝල්ට් 5500 RGB තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි මේකත් පැකින් එක එහෙම කඩලා බලමු. මෙන්න රිමෝට් එකයි මේ RGB ලයිට් එකට සෙට් කරන් තියෙන කේබල් එකයි මේ තියෙන්නේ. අපි මේකත් ඇරලා බලමු. මෙන් යන කේබල් එකක් තියෙනවා. අවුලක් නැහැ හොඳට තියෙනවා. ඒකත් මම පැත්තකින් තියාගන්න. රිමෝට් එකත් අරන් බලමු. මම මේකත් පැත්තකින් තියාගන්න. පොඩි කොලයක් එවලා තියෙනවා. මේකේ තියෙන රිමෝට් එක ගැන එහෙම තියෙන්නේ. කට්ටියට මේ අනිත් පැත්ත. මේ විදිහට තමයි මේකේ සඳහන් කරලා තියෙන්නේ. මම ඒක පැත්තකින් තියන්න. මේ තියෙන රිමෝට් එක මේ විදිහට මේකේ මං හිතන්නේ බැටරි එකක් නම් මේවට එවන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඔයාලේ මේකට බැටරි එකක් නම් එවලා නැහැ. මොකද බැටරි කියන්නේ ඩේන්ජරස්. ඒ කියන්නේ ගිනි ගන්නා සුළු දෙයක් නිසා සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රික් අයිටම් එකක් එවද්දි ෂිප් කරද්දි සේල විසින් ඒක එවන්නේ නැත. ඒක සාමාන්‍ය දෙයක්. අපි දැන් මේකත් අන්බොක්ස් කරමු. මං හිතනවා මේක වැඩ කරයි කියලා. මොකද මම මේක ඕඩර් කරේ හොඳ සේල කෙනෙක්. මේක නම් මේ පොඩි එකක් ගාවනේ මම මේ ඒ කියන්නේ මේ අයිටම් එක දැම්මේ මං කලින් account හදද්දි orders දාන්නේ කොහොමද කියලා හොයාගන්න ඕන නිසා හොයාගන්න ක්‍රමය ගැන මම ටෙස්ට් කරන්න වගේ තමයි බලවුවේ. මේ අයිටම් එක මම දැම්මේ ඒකයි මේකේ 1 මීටර්. ඒ කියන්නේ මේ ලයිට් එකේ 1 මීටර් තමයි අපිට රුපියල් 2කට දුන්නේ. අනිත් ඒවා ටිකක් මිලෙන් ඉහළයි. ඒ කියන්නේ රුපියල් 2කට ඒවා දුන්නේ අපිට බයි කරන්න. රුපියල් 2කට 1 මීටර් දුන්නේ මේ RGB ලයිට් එකේ. ඉතින් අපි බලමු මේක මේ විදිහට එළියට අරගෙන
ගන්න පුළුවන්. අපි මේක සෙට් කරලා බලමු. මේකට පවර් එකක් දීලා බලමු. මේකේ බලමු කොයි පැත්තද මම හිතන්නේ මේක සෙට් කරන් තියෙන්නේ මේ පැත්තට. මේ විදිහට මේක සෙට් කරගන්න තියෙන්නේ. කැඩුනද මන්ද යන්නේ මේක? හොඳයි guys, මේ ලයිට් සෙට් එක අවුලක් නෑ. මේ පොඩ්ඩක් ඩැමේජ් වුණා මේ මේකේ ජොයින් කරගද්දී. ඒක නම් අවුලක් වුණේ නෑ. මේ මම ආයෙත් හයි කරගත්ත එක මේ ප්‍රශ්නයක් නෑ. හොඳට වැඩ කරනවා. රිමෝට් එකේ හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. රුපියල් 2කට කමක් නෑ, පාඩු නෑ. දැන් මේකේ මේ තියෙන කලර්ස් ඔක්කොම නෑ යාළුවනේ. ඒ කියන්නේ කලර්ස් නෑ කියන්නේ රිමෝට් එකේ කලර්ස් ටික නම් තියෙනවා. මේ ලයිට් පාටියේ නෑ බඩු. කමක් නෑ, එක ගාණක් නෑ. ඒ කියන්නේ මේ සමහර බටන් වැඩ කරන්නේ නෑ කියන්නේ වැඩ කරනවා මේ විදිහට. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය වැඩ ඔයාගේ ඕන රිමෝට් එකක් ඔයාගේ ෆෝන් එකේ තියෙන කැමරාවට ඇල්ලුවාම ඔයාගේ රිමෝට් එකක් වැඩ කරනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ කැමරාවට අල්ලද්දි. හරිද? ඔයා මේ විදිහට බටන් එකක් ඔබද්දි ඉස්සරහින් තියෙන ලයිට් එක පත් වෙනවා බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ලයිට් පටියේ තියෙන ලයිට් ටික වෙනස් වෙනවා. ඉතින් මේ විදිහට තියෙන අපිට පාට වෙනස් කරගන්න පුළුවන්. සමහරක් ඒවා ඔබද්දි වෙනස් වෙන්නේ නැහැ යාළුවනේ. ඒකයි මං කිව්වේ සමහරක් ඒවාට වැඩ කරන්නේ නැහැ මේ. දැන් මම මේක ඔබද්දි මේ නිල් පාටපත් වෙලා තියෙන්නේ මේ. කහ පාට එක ඔබද්දි කොළ පාටපත් වෙනවා. ඉතින් මේ තැඹිලි පාට ඔබද්දි කොළ පාට තියෙන්නේ. ඉතින් එහෙම දෙයක් තියෙනවා. ඉතින් මේ නිල් පාට ඔබද්දි නිල් පාටක්පත් වෙනවා ටිකක් අමුතු නිල් පාටක්. ඒ කියන්නේ කොළ පාටයි නිල් පාටයි මික්ස් වෙලා වගේ තමයි ඒකපත් වෙන්නේ. මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. එතකොට මේ අලු පාටට වගේ තියෙනවා මෙතන තවත් බටන් ටික. ඒව ඔබද්දි අපිට මේකේ ලයිට් සිස්ටම් එක ඔටෝ වෙන විදිහට වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට මේක ඔබද්දි නිකන් එළියේ වැඩියෙන් තියලා අඩු වෙනවා වගේ. ඉතින් මේ විදිහට වැඩ කරන මේ ලයිට් සිස්ටම් එකත් රුපියල් 2කට ඉතින් පාඩු නෑ යාළුවනේ. මේ විදිහට තමයි වැඩ කරන්නේ. ඔන් ඔෆ් ස්විච් එක වැඩ කරනවා. එතකොට එළිය අඩු වැඩි කරගන්න පුළුවන් අපිට මේ බටන් වලින්. ඉතින් ඒ විදිහට වෙනස් වෙනවා. සමහර විට කැමරාවෙන් එච්චර පේන්නේ නැති වෙයි. ඒ වුණාට මට පේනවා එළිය අඩු වැඩි වීමක් පේනවා. ඒකත් හොඳට වැඩ කරනවා, අවුලක් නැහැ. තියෙන ප්‍රශ්නේ ඉතින් කලර් ටික හරියට නැති එක. තියෙන පාටත් හොඳයි, ඉතින් ප්‍රශ්නයක් නැහැ. රුපියල් 2කට පාඩු නැහැ යාළුවනේ. ඉතින් මම මේ අයිටම් එකේ ලින්ක් එක දාන්නේ පහලින්. මොකද මේ අයිටම් එක ඔය කට්ටියක් ගෙන්නලා තේරුමක් නැති මේ විදිහට ඕගොල්ලන්ට එන අයිටම් එකත් ගොඩක් දුරට බොහෝ දුරට මේ වගේ වෙන්න පුළුවන්. ලින්ක් එක ඕන නම් පහලින් කමෙන්ට් කරන්න, මම ලින්ක් එක දාන්නම්. කමෙන්ට් කරන ඉල්ලන කෙනාට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නේ මම. ඉතින් මේ විදිහට තමයි අද aliexpress එකෙන් ඕඩර් කරපු රුපියල් 2කට ඕඩර් කරපු අයිටම් එකක් අන්බොක්ස් කරේ. මම මේක හොඳ සේල කෙනෙක්ගෙන් ඕඩර් කරේ. ඉතින් රුපියල් 2කටනේ අපි මේක ඕඩර් කරේ. ඉතින් ඒක නිසා වෙන්න ඇති මේ විදිහට එන්න ඇත්තේ මේ අයිටම් එක. ගැටලුවක් නෑ. මේක 1 මීටර් යාළුවනේ. ඔය කට්ටියට මීටර් 10ක් දක්වා දිග අයිටම් ඕඩර්ස් කරගන්න පුළුවන්. ලින්ක් එක ඕන කෙනෙක් ඉන්නවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මේ විදිහට තමයි ඕඩර් එකක් ගෙනලා අන්බොක්ස් කරේ. ඔයාට account එකක් හදාගන්න විදිය ගැන aliexpress එකෙන් ඕඩර් එකක් දාන්න දන්නේ නැතුව ඉන්න විදිය අය එහෙම ඉන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එකක් ඕන නම් වීඩියෝ එකක් ගේන්නම් ඉස්සරහට. ඉතින් channel එක හොඳයි නෝ යන්නේ. අනිවාර්යෙන් subscribe කරලා bell එක all කරලා තියාගන්න. මේ වගේ unboxing videos සහ තව YouTube සම්බන්ධ videos ගොඩක් දේවල් ගේනවා මම. තව ඉතින් aliexpress එක ඇරෙන්න තව තියෙනවා ලංකාවේ shopping කරන්න අපිට දරාස් කියලා එකක්. දරාස් එකෙන් අපිට බඩු ගෙන්නන්න පුළුවන්. ඒ වගේම අපි ගාව තියෙන ඕනම item එකක් විකුණන්න පුළුවන් මේ දරාස් එකේ. ඉතින් දරාස් එකේ ඔයා ගාව තියෙන ඕන item එකක් විකුණ ගන්න අවශ්‍ය නම්
අපිට අවශ්‍ය කරනවා සේල් account එකක් හදන්න. ඉතින් ඒක හදන විදිහත් වීඩියෝස් ඕන නම් අනිවාර්යෙන් කියන්න මම ගේන්නම් ඉස්සරහට. මතක් කරලා channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා වීඩියෝ එක share පාරක් දාලා sub එකක් දෙන්න යාළුවනේ. ඉතින් තාම subscribe 280 ගාණක් තියෙන්නේ. ඉක්මනින්ම subscribe 1000කට යන්න sub එක දෙන්න කියලා ඉල්ලනවා. ඒත් එක්කම මේ වීඩියෝ එක මම අවසන් කරනවා. link එක ඕන නම් පහලින් comment කරන්න මම link එක දාන්න. එහෙනම් යාළුවනේ ඔයගොල්ලන්ට ජය වේවා. අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.